சன்சலா, தெங்கோ சம்னுத்திக்கு தரகாக நேர்த்து? ஏமிக்காக நே, மார் அண்டு இவிரக்கலே சுசான்தேக்கு நி. ஏக்கனாய்ச்சுன் ஹொந்ததேயாக நே மேயி. மாட்டு தேரேன்வா. எத்துக்குடு தேங்க உயாகிக்கி நாட்டு முக்குதுவுனி? ஏக்கனி, ஏக்கனி, கார்மாத்தே மிசிங் உனா, உனாமை மிசிங். காரமாத்தே? ஏமு கத்தி? காரமாத்தேக்கேன் கார் கடையத்தினிந்த. சிங்கள தேரின் நேத்தே? எத்துக்குடு சாங்கிராத்தின்னி கார் கடையான்னி? இக்க கடையிதத்தியன்னி. தெம்பலன்ன சாய்னிஸ் கடை. சாய்னிஸ் கடை கியத்தினோது. சீனிடத்தினேன் மேவகை சாய்னிஸ் கடை. முக்கத்த ரித்மமே கார் பட்டலைவில்ல? மே உங்கிக்கியன தேவால் கணங்கான் டெப்பானி சன்சலா, மே அடு பிச்சுனே? மே, தேங்கோய் கார் பாச்சே பான்னன் நேத்துவ, அரகே அச்சயா பணின்ன கலிங்க இஸ்தாலே வாகான்டோன். அச்சயா உனாத் கரான்னே, பூரு வேடனே? பலான் நிதிங்க ஆசிரேக் கேட்டினே, அப்பித்தேக்கு இன்ன கொட்ண ஒயாவகி பூரு எக்கேக்கு இந்தல வேண்டேத்தி யாடாத் தேம வேண்டேத்தி. யா சாக்கின்டு கேமத்தி நேத்தே? ஏயுங்கி, எக்க ஜாத்திய சாத்து எக்கத்தைத்தி, ஓம் தமாய் ராண்டு கரணம். சுரியே, ஏக்கதாமாய். தெங்குதுடு பூர்ணி மாத் தன்னுவனாம். மேகட முகாக்காரி விசந்து மக்கலைபே. ஓ, மங்கித்தனே தேமதாமை. கோமடத் தருஷ, செக்கே வாசியோ யாட. ஹபே தருஷ, போர்ணிமாக்கியான்னி ஹரை அமுத்து விதித்த ஹிதன கெல்லேக். மேகடமான் தாத்தத்தைக் கதாகரான் தாத்தா மாமத்தைக் கதாகரல் முகாக்காரி விசந்து மக்தி. ஆ! யாலோ தின்ன எக்குத்து விலாத்தியேன்னே? இதே? தாத்தி, பூர்ணிமார் பிரச்சினிக்கான தனகன்னி? ஆம். எத்தது? ஏன் முன்னாரி லோகு பிரச்சினத்தேன்? தாமனங்கேம் முகுத் லோகு பிரச்சினியாக நேயாங்கள். ஹப்பை மன்னங்கிதான்னி, பூர்ணிமாமேகட கேமத்தி நேயக்கியலா. பெரும்னாதான் ஏக்கதமையாங்கள். ஏக்கா அமூலிக்க பொருவா. ஏயா கவதாவத் தேமுதிவாட்டு சம்பாந்தினே. அனுத்திக்கு ஏயா ஏவாட்டு ஹரி தராய். ஏனாம் ஏயோ மேகாட்டு விலாம் மேரக்காங்கருக்கிறீன்னே? அனுக்க கவுது அட்டு ஓய்கேன். ஏவா மமிகனகாட்டு மகை அங்கல் கினைக்கே. ஏயா ட்ரேன் கருணோ. இடு பசி மம் தரங்க வருடுகியா. ஏமதாவா யோடே. இத்துக்கொட்ட Big Brother ராத் தேவாப் புலும் அந்து? சமார விட. மட்ட பேன விதியட்டு, ஒயா ஆயத் தியுகான்கள் அலுவன் லேசியம் கைவாகி. எத்தமக்கியுவுத் மடாத் பயை மினியாம் முகக்கார் யாவுலாக் கேத்துகரையிக்கியலா. தவாத் முனாவன்னுமினார்மதான் மாட்டா சுவர், இவுமினிக்காக்கினே, யாம் மேச்சுவட்கினே.
අනිත් එක එයා හොඳට තේරුම් ගන්න කෙනෙක්. එහෙනම් ඉතින් කමක් නෑ. අද සඳින නෝන එන පාටක් නෑ වගේ නේ තුන්ගේ. ආවත් ඉතින් පාලම් මහත්තයට හම්බ වෙන්නත් බෑනේ. ඒ මොකද? දෙන්න තරහ වෙලාද? පිස්සු දෙය දෙන්න තරහක් නෑ. පොලිසියෙන් ඉන්න පොලිසියෙන් ඉන්න. ඕන් කියනකොට මේන. අක්කේ මොනාද මේ උන්ගේ කියන කතාවල තේරුම? මොන කතාව? මේ රිද්මා කාර් සේල් කාර් එක වල්ලගෙන කියන කතාව? වෙන්න ඇති. ඔයා දන්නේ නෑ. අක්ක වුණාම ටිකක් ඕවාගෙන හොයලා බලන්න එපා. අන්තිමට මොකක් හරි කරදරයක් කරගත්තොත් එහෙම මට මගේ නංගිව විශ්වාසයි. හරි හරි. ඔයා මොන හරි දැනගෙන අපිට හංගනවා. ඔයාගේ කෙනාගේ යාළුවෙක් වෙන්න ඇති. ඉතින් මොකද වෙන්නේ? පහුගිය කාලේ එක නතර වෙලා තිබ්බ නේද? මොකද මේ කතාවේ යට ගියේ? කොහොමද ඒක දන්නේ? එක ගිහලා අහන්නකෝ ඒගොල්ලන්ගේ. මෙතන මොන හරි ලොකු හොරයක් තියෙනවා. ඔගොල්ලෝ මට හංගනව නේද? ඒවට තමයි ලව් කියන්නේ. සීගරට් ලව්. සලසලා නෝනේ කිහිම සීගරට් ලව් එකක් තිබිලා නැද්ද? අපි ওই වගේ ඇනිමි. මම සුසන්තව කසාද බඳින කලින් කොල්ලේ දිහා හැරිලවත් බැලුවේ නැහැ. හැරිලා බලන දෙයක් කියයි. මූන්ට මූන්නේ හම්බුනේ. ඉතින් අහවල් එහෙකට හැරෙනවද? එන්නපෝ ওই වගේ කතා කියාගෙන. අපි කොල්ලොත් එක තැන් තැන් වල ඔගොල්ලෝ වගේ මුකුළු කර කර ඉන්නේ. ඇයි මුකුළු කරන්නේ නෑලු? රාජකුමාරි පැන් පාස් වෙලා අහවරයි. ඔව්. මම බලාගෙන හිටියේ අඳුරේන. කෝ, තාම ආවේ නැද්ද? මේ අනේ නිකයි යනවා. උංගිට වගේ නම මතක වෙනවද කුයි? මේ ඔය කලිසම ඇඳ පළියට අඳුරේ ඇඳු වෙන්නේ නැහැ. ආ. බලන් ඉන්නවා. තමුසේගේ කොමිටල් වලට හම්බ වෙයි ඩක්. නෑ නාවනේ ගෙදරට. ලෑස්ති වෙනවා හොඳයි ඊළඟ යුද්ධෙට. දිවි පුදා වුණත් මං සොරකිමි. මොකද්ද? පෙම. මොකද සඳුනි මේ? එකපාරටම අපි දෙන්නම කියන්නේ රජකාලේ ඩයලොග්ස්. ඒ ලෙඩේට තමයි ඒ බෙහෙත්. අනිත් එක ඉතින් ඒකත් කොල්ලගේ හැටියට තමයි. කවදා හරි මටත් වෙන්නේ අර සුසන්තට වෙච්ච දෙයම තමයි. සඳුනි මේ ප්‍රශ්න තියෙනේවා එක එක අපි ලියා ගන්නකම් තවත් ප්‍රශ්න දාගන්න නැතුව ඉඳිමු. මට තේරෙනවා දේවුවයි. දැන් ඉතින් මං අපේ අයියා ගැන හිතන්න එපා. ඒක නෙමෙයි. පොලිසියෙන් આવොත් මං ඉවරයි. මම යනවා. ආමේ. අන්දරේ આવොත් මං එහෙනම් කියන්නම් රාජකුමාරි බලාගෙන ඉඳලා වාසලට ගියා කියලා. හරි හරි හරි. කියන්නකෝ. සෝරි ඈ. සුකෙල්ල මම මාමට බෙලි මල් එකක් ගෙනා. ආ හොඳයි හොඳයි. මට නැන්දලා ගෙදර යන්නත් හිතයි මාමේ. සුසන්ත මාව එක්කන් යන්නේ නේ එකක් නැහැ. එයා හරි ආඩම්බරකාරයනේ. එහෙම තමත් නෑ පුතේ. ඒවා ඉතින් එයාගේ ජන්ම ගතිනේ. එතකොට මාමේ අර පූර්ණිමාකගේ යෝජනාවට මොකද උනේ? ඒ ළමයි කාලෙකින් ආවෙත් නැහැනේ පුතේ. මොකක් හරි කරදරයක්වත් වෙලාද දන්නේ?
කොහෙද අපේ ලොකු පුතා හිටියට ඕවා ගැන හොයලා බලන එකක් ඇ කිසි දෙයක ඕන කමක් නැහැ අපරාදේ අක්කටයි නංගිටයි දෙන්නටම හොඳ යෝජනාවක් ලැබිලා මග ඇරිලා ගියා ඒවා ඉතින් පුතේ උල්ලංගේ කැමැත්තනේ අර කතාවකුත් තියෙනවනේ ඔය හැම දෙයක්ම සිද්ධ වෙන්නේ බඹා ගිටු හැටිටි කියලා දැන් පේන්නේ නැද්ද අපේ සඳුනිට කීයක් නම් කටයුතු දැන් කතා කළාද ඒගොල්ලෝ ඉතින් තෝරනවා වැඩිනේ මාමේ මං ඔය මංගල්‍ය කතා කරන්න ගිහිල්ලානේ ඔය ප්‍රශ්න ඇති වුනේ මම්මේ මාමට කියන්නමයි කියලා හිටියේ සුසන්ත නම් එන පාටක් නෑ වගේ ඒක වැරදීනේ පුතේ පවුලක් වෙන්න ඉස්සෙල්ලා මොන බාධාවල් වුණත් ඒක ප්‍රශ්නයක් නෑ ඒ වුණාට පවුලක් උනෙන් පස්සේ ඒ පවුල ඉහිරෙනෙදි රැක ගන්න එපායි මට තනියම යන්නත් මොකද්ද වගේ අර සඳුනිගේ ප්‍රශ්නින් පස්සේ පියසෙන මාමලත් එහෙ ඉන්න කැමතිත් නැහැ මාමන්ට පුළුවන් වෙයිද මාව එහෙ ගිහින් ඇරලවන්න පුතා මට කිව්වට නැදත් මම මේ හිත හිතා හිටියේ කොයි වෙලාවක හරි අපි දෙන්න එකම ගිහලා එහාට ගොඩ වෙන්න ඕනේ කියලා හරි එහෙනම් යන්න ලෑත් වෙන්නකො අපි ටිකක් හැන්දෑවෙල කොටියක් හොඳයි මාමි අක්කි අන්න සංසලාට මොනවද ඉව වැටිලා දාහතේ වුණේ ඕ සංසලාට මොකක් හරි ආරංචිනයි කියන පත්‍රය දෙන්නවා වගේ ඉති ඒකනේ මේ සේරම පැටලෙන්න කලින් මං තරුෂවත් අතහැරලා පැත්තකට වෙලා හිටියේ ඔයා තමයි සේරම අවුල් කළේ ලෝකේ තියෙන සේරම අවුල් ලියා ගන්න කලින් තමන්ගේ දේවල් කරන්න එපැයි මොකද ඒව ලියන්න ගිහිල්ලා තමන්ගේ ජීවිතය අවුල් කරගන්නේ මොන මොලේද අනිත් එක නම් කී මට ඔය කාගේ සතුටටත් වඩා ඔයාගේ සතුට වටිනවා මටත් එහෙම තමයි ඒකනේ ඉතින් මාත් මේවා කළේ ඒ කියන්නේ පහෝගේ දවස්වල තිබ්බේ සතුටේ රියර්සල් එකක් මොඩයා අක්කේ ඒ සිද්ධියෙන් පස්සේ තරුෂව දැක්කවත් නෑ හුදුටම බය වෙලාද කොහෙද එහෙම තමයි කරන්න ඕනේ හිතල හිටල පොඩ්ඩක් බය කරන්නත් ඕන අර නිසංසලා වගේ යානම් මහ පුදුම කෙනෙක් ඉස්සරහට මොන මොනවා කරන්න හිතේ තියන් ඉන්නවත් දන්නේ නෑ නංගි සංවිත් හැබැයි සටන අතයින ගෑණියෙක් නම් නෙමෙයි ඉස්සරහට හොඳ හොඳ රණ්ඩු බලා ගන්න පුළුවන් ඒව කොහෙද සඳුනි කියන්නේ අහසින් වැටිච්ච කෙනෙක් නෙමෙයිනේ අපේ නංගි අපි ඉන්නවනේ බලමු प्रश्न मिलहा මේ මාමේ දැන් කොහමද පූර්ණිමානංගිගේ කටයුතු එහෙම ආ ඒවත් ඉතින් කෙරෙන්න එපාය පුතේ අන්න ඒ වෙලාවට තමයි මට පුතාලගේ උදව් ඕන වෙන්නේ මෙහෙ ඉතින් අක්කනකෝ දෙන්න විතරයිනේ අර දේවු ළමයා හිටියට එයාට ඔය ගණච්චයක් දැයි ඇති මගෙනුත් ඉතින් හුඟක් දේවල් අතපහ වුණානේ මාමේ මං ඉස්සරහට ඇවිල්ලා මාමට උදව් වෙන්නම්කෝ. ආ. පුතා එහෙනම් උඹ ඉන්නකෝ පොඩ්ඩක්. අර ළමයා ලැහැතිද කියලා මං බලලා එන්න.
पूजा मुकुद दीदी हिटपु गमम फैमिली मीटिंग का कॉल करे हेतु इतिं वा तमय मामो वाला के कंसल्ट उनाट फैमिली मेंबर केनेक नेमेने හොඳයි මම ඔය දෙන්නටම එන්නේ කිව්වේ බොහොම වැදගත් දෙයක් ගැන කතා කරගන්න මේ අපි දැන් නර්මදාගේ අනාගතය ගැන හරියාකාර තීන්දුවක් ගන්න ඕන මොකද අසංකල කරපු වැඩෙන් අපිට ලොකු ඩැමේජ් එකක් වුණේ हांगकांग අපිට ඕන නම් එයාව ඉන්ටර්නෙට් වලින් කන්ටැක්ට් කරගන්න පුළුවන්. පූජා මට ආයෙම අතරමඟ නතර වෙන්න බෑ. මං එයාව දැකලත් නෑ, එයා මාව දැකලත් නෑ. අන්තික ඔයාගේ විශ්වාසය මත තමයි මේ හැම දෙයක්ම තියෙන්නේ. ඔයා බාවෙන්නේ පානර්මද? ඒ වගේ කීම මං ගන්න. මේ ගෙදරට මං හින්දා හොඳක් වෙනවනම් මං ඒකට කැමතියි. පූජා මං සාමාන්‍යයෙන් කෙනෙක්ව ලේසියෙන් විශ්වාස කරන්නේ නැහැ. ඒත් ඉතින් අපිට මෙතෙන්දී කෙනෙක්ව විශ්වාස නොකර බෑ. නර්මදා කැමති නම් මට ඒක කරන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. එහෙමනම් මේක ස්ථිර කරලා මට දැනුම් දෙන්න. මට ඉක්මනින්ම එයාව මුණ ගැහෙන්න ඕන. ඒක ඉක්මනින්ම මිස්ටර් ඩග්ලස්. ඔකේ. अपे गेदरी पाकि